තමයි බලා ගන්න physics paper 5 එකේ paper 2 එක second paper එකේ එතකොට ව්‍යුහගත ප්‍රශ්න එක. නිශ්චල ජලයේ 2.5 km ඍණකෙන් පේනිය හැකි පිහිනුම් කරුවෙකු සැඩපහරකින් යුත් ගඟක් එක් ඒවරක පිහිටි ඒ ලක්ෂයේ සිට ගඟ හරහා යා හැකි ඉක්මනින් එගොඩ පිහිනයි. ඒ ලක්ෂයට සම්මුඛව අනෙක් ඒවරේ පිහිටි B ලක්ෂයේ 100 මීටර් පහළින් විනාඩි 3කදී ඔහු එගොඩට පැමිණේ. පළවෙනි එක අහනවා සැඩපහරේ වේගය. එකේ රෝමි ලක්ෂණ එක සැඩපහරේ වේගය අහනවා මීටර 100ක් නේ. අපි ඒක කිලෝමීටර වලින් කෙලිම දශම 1යි කියලා දාමු. ඊට පස්සේ කාලය විනාඩි 3යි පැය කරමු 3 බෙදීම 60යි කියලා දාගමු. එතනින් එනවා 2 kmh හරින 1. රෝමි ලක්ෂණ 2 ගඟේ පළල කොපමණද? v සමානයි d බෙදීම t දැම්මා. මෙතන එනවා අපිට 2.5ක් d කාලය 3 බෙදීම 8 දාගත්තා d සමානයි 0.125 meter. Sorry, kilometer නේ kilometer. ඊළඟ රෝමි ලක්ෂණ 3. රෝමි ලක්ෂණ 3 යනවා යුරේසික බලන්නකොට පේනම් කරුවෙකුගේ චලිත ප්‍රවේගයේ විශාලත්වය කොපමණද චලිත දිශාව කොපමණද කියලා අපි මේක මේ වගේ සටහනක් ඇඳගත්තොත් 2යි මේ පැත්තට 2.5 හරිද? එතකොට අපිට ගන්න පුළුවන් v සමානයි 2.5 වර්ගය දාන 2 වර්ගයේ වර්ගමූලය 3.2 kmh ඍණ 1. ඒකෙන් අපිට θ ගාලා ගන්න පුළුවන්. θ සමානයි tan inverse 2.5 බෙදීම 2. ඒ කියන්නේ ඔක සුළු කරලා tan එක ගත්තම යාට එනවා 51යි කඩා 20. ලියලා මේක θ 51යි කඩා 20. කැමරාවෙන් පේන්න තම උඩින් බදලා ලියන්න. හරි. ඊළඟ කියනවා A සිට B වෙත පැමිණීමෙන් පිහිනුම් කරුවෙකු පිහිනිය යුතු දිශාව කුමක්ද කියලා අහනවා. හරිද? දැන් අපි ඉස්සෙල්ලාම බලමු. මේ පැත්තට දෙනවා අපි 2 kmh වෙන එක. හරිද? මේ පැත්තට දෙනවා 2.5 kmh වෙන එක විදිහට ගන්නවා. එතකොට θ සමානයි cos inverse 2 බෙදීම 2.5යි. ඕක යා සුළු කර උත්තරය ගත්තම ආවෙනවා 36යි කලා 52. හරිද? දැන් ඔයාලට හිතන්න පුළුවන් 36යි කලා 52 ගාව පීනන්න ඕනේ කියලා. නෑ. පිහිනිය යුතු කෝණය තමයි මෙයා පිහිනිය යුතු කෝණය තමයි. හරිද? 90ෙන් අඩු කරන්න 36යි කලා 52ක් අඩු කරලා උත්තරේ ගන්න. හරි ඒත් එක්කම බලන්න එවිට පොළවට සාපේක්ෂ ලෙස පිනුම් කරුගේ වේගය කොපමණද කියලා අහනවා. සාපේක්ෂ ප්‍රවේගය දාන්න තියෙන්නේ 2.5යි වර්ග ඍණ 2 වර්ග. ඒ කියන්නේ දෛශික වලින් ගන්න ඕන අනිත් ප්‍රවේග වලට සාපේක්ෂ වගයන් ටික ඒක අරගෙන සුළු කර ගන්න. 6 වෙනි එක ගඟ තරණය කිරීමට පිනුම් කරුට ගතවන කාලය v සමානයි d බෙදීම t දැම්මා. 1.5 සමානයි 0.125 කලින් අපි හොයාගත්තා. බෙදනවා කාලෙන් කාලය එනවා ඔයාට
0.833 h ආසන්න වශයෙන් බලන්න විනාඩි වල හදලා කොච්චර දෙකක් නැතිනවද කියලා 0.8ක් නේ 0.8ක් කියන්නේ සාමාන්‍යයෙන් බලන්න වැඩි කළාද හරි දැන් බලමු දෙවෙනි ගාන 6 මීටර දිග ඒකාකාර ඉනිමගක ස්කන්ධය 20 කිලෝග්‍රෑම් වේ. එය තිරසන තීතා කෝණයක් ආන්තෝ රළු බිත්තියකට හේතු කර දෙනවා කියලා ඔහොම විස්තරයක් තියෙනවා. රෝමිලක්කම් එක පොළොව මගින් ඉනිමග ඇති කරන අභිලම්භ ප්‍රතික්‍රියාවේ විශාලත්වය S නම් ඉනිමග මත ඝර්ෂණ බලය කොපමණද කියලා තියෙනවා. ළමයි ඉනිමග සහ පොළොව අතර ඝර්ෂණ බලය දීලා තියෙනවා නේද? සංගුණ කියන්නේ. ඝර්ෂණ බලයෙන් ඝර්ෂණ සංගුණකේ දීලා තියෙනවා. එයාගෙන් කිසි කතාවක් නැහැ. F1 කියලා ගමු මේ බලය 0.5 වැඩි කිරීම S. රෝමිලක්කම් දෙක දිට්ඨිය මගින් ඉනිමග මත ඇති කරන අභිලම්භ ප්‍රතික්‍රියාවේ විශාලත්වය R ලෙසගෙන දිට්ඨියෙන් ඉනිමග මත ඇති කරන විශාලත්වය හොයන්න කියනවා. F2 දැන් දිට්ඨියෙන් ඉනිමගට එතන තියෙනවා මේ අතර ගණන ගානේදී 0.25යි. එහෙනම් 0.25 වැඩි කරන්න පුතේ R වලින්. හරිද? 0.25 වැඩි කරන්න R වලින්. ඊළඟට ගත්තොත් පොඩි සීනයක් තියෙනවා. ඉනිමග මත ඇති කරන සියලු බල පසකින් ඇති රූපේ අඳ දක්වන්නලු. හරි උනේ? මෙන්න මෙහෙම ඉනිමග තියෙනවා. F1 බලය මෙතනින් මෙහෙට. හරිද? එමෙයා පහළටනේ ආවොත් එතන ඝර්ෂණයෙන් ඉහළට. මෙතනින් ආවා. ඊළඟ මෙයා මෙතනින් ලිස්සුවොත් යන්නේ කොහෙටද මේ පැත්තට. එහෙනම් ඝර්ෂණ බලය එන්නේ මේ පැත්තට F2. S බලය මෙහෙට. ඊට අමතරව මෙයා 800 තියෙනවා. මගේ 200 තියෙනවා. තීතා කෝණයක් තියෙනවා. හරි. ඊළඟට රෝමිලක්කම් 4 අහනවා. රූපයේ දැක්වෙන බල තිරස් සහ සිරස් ලෙස විභේදනය කිරීමෙන් R සහ S අගයන් සොයන්නද? R වලයි S වලයි අගයන් සොයනකොට මේ බල ටික විභේදනය කළා. ඔයම ඉතින්. බලන්න. රෝමිලක්කම් 4 රූපයේ දැක්වෙන බල තිරස් සහ සිරස් ලෙස විභේදනය කිරීමෙන් R හා S අගයන් සොයන්න කියලා තියෙන්නේ. හරි පළවෙනි මඟන F ධන S සමානයි 700 ධන 200. F1 ධන S සමානයි 700 ධන 200. හරිද? ඊට පස්සේ ආයෙ මම ගන්නවා 0.25යි R. ඝර්ෂණ බලය ධන S සමානයි 900. හරිද? එතනින් ගත්තාම අපිට හිතන්න පුළුවන් මේක R සමාන F2 වෙන්න ඕන මේක ඉස්සන් නැතුව තියෙන්න. එහෙනම් R සමානයි 0.5යි S. මේක 2. මේක 2. හරිද? ඒක ගත්තට පස්සේ ඕක 1 හා 2කින් සුළු කරගන්න. එක දෙක සූත්‍ර වලින් සුළු කරගත්තම ආට එනවා R වලට 400කුත් S වලට 800. yes හරි ඊළඟට බලා ගන්න ඉනිමග දිගේ සමතුලිතතාව සඳහා A ලක්ෂය වටා ගෝරණ ගන්න කියලා තියෙනවා. ගමු අපි ගෝරණ A වටා ගෝරණ ගමු 200 වරක් 3 cos theta ධන 700 වරක් L cos theta
ඍණ f 6යි cos theta ඍණ r 6යි sin theta සමානයි බිඳුව. ආයි 200 වැඩි කිරීම 3 cos theta ධන 700යි l cos theta ඍණ 100යි 6යි cos theta ඍණ 400 වරක් 6යි sin theta සමානයි බිඳුව. හරිද? ඕකෙන් ඔයා සුළු කරගන්න අන්තිමට එනවා 7යි l සමානයි 24යි tan theta. ඒකේ tan theta වලට අදාළව ඔයාට ගන්න පුළුවන් 0.7 කියලා. 7යි l වතාවක් 24 වරක් 0.7. ඒකෙන් l වල අගය ගන්න පුළුවන් 2.4යි සෙන්ටිමීටර්. මේ මෙතන සමාන ලකුණක් දාගන්න පළවෙනි ලකුණ දෙන්න. දැන් මම දෙන්නවා මෙතන වැඩි පිළිවෙල ලකුණක් දාගන්න නැත්නම් ටිකක් තියෙනවා. හරි බලාගන්න. ඒ ලක්ෂයේදී ඉනිමග පාමුල දිට්ඨිය දෙසට ක්‍රියා කරන තිරස් බලයක් යෙදීමෙන් මිනිසාට ඉනිමග දිගේ B ලක්ෂය දක්වා නැගිය හැක. මේ සඳහා එම බලයට පැවතිය හැකි අවම අගය සොයන්න කියනවා. කතාව මෙහෙමයි. හරි. අපි ආයෙ පාර පොඩ්ඩක් ඔය රූපේ දාගන්න තමයි. මේ ඉස්සරහම මෙතන ඉඳන් P කියන බලය යෙදුණා. මේක F2. අපි මේ උඩට ගිහිල්ලා ඉන්නේ. F1. හරි අපි ඉස්සෙල්ලාම ගමු F1 ගැන අපි දන්නේ මොනවාද? F1 කියන්නේ 0.25යි r. අපි F2 ගැන දන්නවා F2 කියන්නේ 0.5යි s. හරිද? අපි ඔය බල තිරස් ලෙස විභේදනය කරොත් r සමානයි F2 ධන p. එතකොට r සමානයි 0.5යි s ධන p. මේක පළවෙනි. ඊළඟ ආයි සිරස් ලෙස විභේදනය කරොත් දැන් මේක සිරස් ලෙස විභේදනයක් ගත්තොත් f1 ධන s සමානයි 700 ධන 200. එතකොට එනවා 900 සමානයි 0.25 r ධන s. මේක ඔයාලගේ දෙවෙනි සූත්‍රය. ලියා ගන්නකො මේ සූත්‍රෙ ඉස්සෙල්ලා. හරි. දැන් අපිට දෙන අපි ගෝණ ගන්න ළමයි. ඒ වටා ගෝණ ගමු. 200 වැඩි කිරීම 3යි cos θ ධන 700 වැඩි කිරීම 6යි cos θ ඍණ f1 වැඩි කිරීම 6යි cos θ ඍණ r 6යි sin θ සමානයි බිඳුව. හරිද? ඊට පස්සේ මේ සමස්තය ඔයා cos θ නේ තියෙන්නේ. cos θ හැංගීම බෙදා ගන්න. එතකොට cos θ හැංගීම බෙදා ගත්තාම මෙතන එනවා 600යි 4200යි cos θ ගැටල යනවානේ. මෙතන විතරක් වෙනවා f1 වරක් 6 කියනකොට f1 කියන්නේ r එක දාන්න පුළුවන් එතන 6යි r sin θ බෙදෙනවා cos θ වලින් මෙතන 6යි r එක මෙයාට මෙතන එනවා මේ අගිය 6 වැඩි කිරීම 0.25 r එක මෙතන එනවා 6යි r කියන එක 6යි r tan θ සමානයි බිඳුව. හරිද? ඕක සුළු කරගෙන ආන්න පුළුවන් r කියන්නේ 842.1 කියලා ගන්න
ඒකෙන්ම පුළුවන් ඔයාලට ගන්න S සමානයි 689.5යි නිව්ටන්, P සමානයි 494.4යි නිව්ටන් කියලා ගන්න. ලියන්න. හරි බලා ගන්න ඕනේ නම් එසේ පාර්ට් එකට යමු අපි. එසේ පාර්ට් එකට යමු. CIMS ඍණ එක ප්‍රවේගයෙන් අචල ලී කොටයක තිරස්ව වදින ස්කන්ධය 50 ග්‍රෑම් උණ්ඩයක් 10 සෙන්ටිමීටරයක් දුරට කොටය තුරට ගමන් කිරීමෙන් පසු නිශ්චල වෙනවා. ලී කොටය තුළදී උණ්ඩය ලක්වන මන්දනය ගණනය කරන්නට කියනවා. මේක ලේසි ප්‍රශ්නයක්. essay 1 ඒකේ ඒ කොටස නැත්නම් රෝම ලක්කයට ඒකේ රෝම ගන්න කීකින් විදිහට කෙලිම දාන කලේ සමීකරණ v වර්ගය සමානයි u වර්ගය ධන 2as බිඳුව සමානයි මෙහා c වර්ගය ධන 2 වැඩි කිරීම a වැඩි කිරීම මෙතන දශම 1 ඕකේ සුළු කරගත්තම ඔයාලට a වලට එනවා ඍණ 50000යි ms ඍණ 2 මන්දන b ලී කොටයේ ඝනකම 50ක් නම් යන වේගය කොපමණද කියලා තියෙනවා. හරි. ඒකටත් ගන්න v වර්ගය සමානයි u වර්ගය ධන 2as v වර්ගය සමානයි මෙතන c වර්ගය මෙතන දෙවරක් ඍණ 5 වැඩි කිරීම 10 4 දශම බිංදුවයි 5. ඕක සුළු කරගෙන උත්තරය ගන්නවට ආසන්න වශයෙන් එනවා 70.7යි ms වෙන එක. ලියන්න. හරි බලන්න. ඊළඟට අපි කතා කරනවා තව ලී කුටයක් තියනවලු ඒකේ ඝනකම සෙන්ටිමීටර් 9ක් වෝ ඒකෙන් 130කින් ඇතුළේ 120කින් පිට වෙනවලු. දැන් මේකයි අරක අතර දෙන රෙසිස්ටන්ස් එක කියන්නේ ප්‍රතිරෝධ බලවල අනුපාතය හොයන්න කියනවා. ඉස්සලා පළවෙනි අවස්ථාවට ගමු. x එක සමානයි භාගය වරක් හරි. නිරෝධනයිස් භාගය වරක් දශම බිංදුවයි 5 වරක් c වර්ගය වෙන බිංදුවේ වර්ගය දෙදීම දශම 1 මෙතන දෙනවා 2500යි නේද. හරි. අනිත් කෙස් දෙකට භාගය වරක් m2 ස්කන්ධය වරක් මේකෙන් 2083. හරිද? ඔය අහන්නේ ඔයාගෙන් f1 බෙදීම f2 2500 බෙදන්න 2083 අනුපාතයේ ආසනකින් පරිස්සම් වෙලා වගේ. එතන මේ සෙන්ටිමීටර් 9ක් එනවා මට කියන්න බැරිද 9 සෙන්ටිමීටර් 10 වෙන හරි ඕකේ එසේකේ දෙවෙනි ප්‍රශ්නේ මම ඕගොල්ලන්ට ක්ලාස් එකේදී කතා කරනවා එතන සෙන්ටිමීටර් 9 දාගන්න මම ලියද්දී මම ඉස්සෙල්ලා එසේ එකේ දෙවෙනි ප්‍රශ්නේ ක්ලාස් එකේදී කතා කරනවා